මල්ලි වීඩියෝ කරනවා නේද? එන්නකෝ මේ කෑ ගහලා මෙහෙම බිස්නස් කරන්න බෑනේ. අඟල් 20 මොනිටරයක් කියලා දුන්නේ මේක 17යි. කස්ටමර්ස්ලාට මෙහෙම බොරු කරන්නේ. මේක හරියන්නේ නෑ. ආ මේ කස්ටමර්ස්ලා ඉන්න වෙලාව හොඳයි. මොකද්ද මහත්තයා මේකේ තේරුම? අඟල් 20 මොනිටරයක් කියලා අඟල් 17 මොනිටරයක් මට දෙන්නේ. මම මේ අඩුනොත් අරන් ආවා බැනලා බලන්න. මේ බලන්නකෝ මේකේ අඟල් 17න් දෙන්නේ. පොඩ්ඩක් ඉන්නකෝ, කලබල වෙන්නේ නැද්ද? මොකද්ද ප්‍රශ්නේ? නෑ නෑ මේක අඟල් 17 මොනිටර මට 20 මොනිටරයක් දුන්නේ. ඔව් මේක නෑ, කස්ටමර්ස්ලා ඉන්න අවුලක් නෑ. නෑ මේ ඉන්නකෝ මම බලලා පෙන්නන්නම්. මොකද්ද ප්‍රශ්නේ කියන්නේ? හරි මේ දැන් අඟල් 17 තියෙන්නේ. ඔව්. දැන් 6යි 12යි. දැන් අඟල් 17න් තියෙන්නේ. ආ. දැන් අඟල් 20 නෙවෙයි. වෙන්නේ. නෑ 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 නෑ. ඔයාට වැරදිලා. මොනිටර් එක අපි මයිනකොට අඟල් 17 මෙහෙම නෙමෙයි බලන්නේ. පැනල් එකේ සයිස් එක මේක අඟල් 20 නේ. ඔව් අඟල් දැන් 20 මේ කියලා රෝලේ මට තියෙන්නේ දුන්නේ 17 20 කියලා. අඟල් 6යි තියෙන්නේ. අපි බැලුවොත් 6යි 12යි 18යි 19යි 20යි. ඔය අතර තමයි අඟල් 20 ගන්නෙ. මේ පැත්තේ කෙළවරේ ඉඳන් පල්ලේ මුල්ලේ කෙළවරට. මේ අතර අඟල් ගාන මයින්නේ නෑ. එතකොට මං වැරදිද? ඔව් ඔයා මේ අතරට මැනලා තියෙන්නේ. එහෙම නෙවෙයි අපි මේ කොනේ ඉඳන් පල්ලේ කොනට තමයි අඟල් ගාන හරියටම මොනිටර් එක බලන්නේ. අනේ මහත්තයා මං මේ පැත්තට බැලුවේ මං අඟල් 17 කියලා හිතුවා මං අඟල් 17 මොනිටර් කියලා අරන් ආ නේ ගොඩක් අය මේ ඔය විදිහට කලබල වෙලා අපිට සමා වෙන්න මහත්තයා, ඇත්තටම මේක අඟල් 20ක් තියෙනවා. අඟල් 20 මොනිටර් එක. ඉන්න බලා ගන්න මොනිටර් මන් විදිහේ මං මැනගෙන ආවෙත් අඟල් 17 මේ පැත්තට. ඉතින් මේ පොඩ්ඩක් අපිට මහත්තයා ආයෙ මැනලා පෙන්නන්න මේක. මේක අපි දැන් මෙහෙම බැලුවොත් සූම් කරලා පෙන්නන්න. 6යි 12යි 18යි 19යි 20යි. ආ ඒ කියන්නේ මේ පැත්තට තමයි මනින්නේ. මනින්නේ. ඔව්. මෙතන මුල්ලේ ඉඳන් අනිත් පැත්තේ මුල්ලට. ඉතින් ඔයාලත් හරියට වගකීමක් ඇතුව කම්පියුටර් පාර්ට්ස් ගන්න ඕන නම් කෑගල්ල ෆාස්ට් එක්ස් එකට අනිවාර්යෙන් එන්න.